හායි ඔන්න හැමෝටම ඉතින් පාසල් ළමුන්ට සුබම සුබ ආරංචියක් තමයි ඔන්න අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වගේ දේවල් දැනගන්න පුළුවන් ඉන්නේ මගේ channel එකෙන් තමයි. ඉතා ඉක්මනින්ම වගේම හරි තොරතුරු හරියටම ඔයාට දැනගන්න පුළුවන් ඉන්නේ මගේ channel එකෙන්. මගේ channel එකට තාමත් ඔයාලා එකතු නැති කෙනෙක් ඉන්නවා නම් දැන් ඔයාට මගේ channel එකට එකතු වෙන්න පුළුවන් හැකියාවක් තියෙන මේ වීඩියෝ එකේ කියන විදිහට ඒ විදිහට එකතු වුණොත් තමයි ඔයාට මේ වගේ තොරතුරු ඉතා ඉක්මනින්ම දැනගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. එහෙනම් මෙන්න මේ විදිහට දැන් එකතු වෙන්න පුළුවන්. හැමදාම ඉතා ඉක්මනින්ම හරිම තොරතුරු හරියටම දැනගන්න මගේ channel එකට එකතු වෙන්නේ අලුත් channel එකට එකතු වෙන්නේ මෙන්න මේ විදිහට. මෙතනින් ඔයාලා ඊතලේ තියෙන තැනින් ටච් කරගන්න පෙන්න තැනින් ඊට පස්සේ ආපහු ඒ ඊතලේ තියෙන තැනින්ම ටච් කරගන්න. ඊට පස්සේ ආපහු මෙන්න මේ ඊතලේ පෙන්න තැනින් ඔයාලට all bell icon එක ගාවින් ටච් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට මගේ අලුත් channel එකට එකතු වෙන්න පුළුවන් අලුත් වීඩියෝ ඉතා ඉක්මනින්ම දැනගන්න හරි තොරතුරු හරියටම. 2026 වසර සඳහා තෝරාගත් පාසල් සිසුන් සහ පිරිවෙන් ගිහි පැවිදි සිසුන් සහ සීල මාතාවන් වෙත ලබා දෙන වවුචර් රුපියල් 3000ක වවුචර් එක පාවාහන යුගලක් ගන්න ලබා දෙන රුපියල් 3000ක වවුචර් එක. ඉතින් මේකේ කාල සීමාවක් දීලා තිබ්බා. ඉතින් 2026 දෙවෙනි මාසේ 28 වෙනකන්, ඒ කියන්නේ 28 වෙනකන්, ගිය මාසේ 28 වෙනකන් තමයි මෙන්න මේ විදිහට කාල සීමාව දීලා තිබුණේ. ඉතින් මේක වවුචර් එක අරගෙන ගිහිල්ලා මේ විදිහට ඔයාලට පාවාහන යුගලක් ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ඒකේ කාල සීමාව මාර්තු 15 දක්වා දීර්ඝ කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔයාට මේ ආරංචි සුබ ආරංචියක්. ඉතින් මාර්තු 15 දක්වා මේ කාල සීමාව දීර්ඝ කරලා තියෙනවා. ඒ කියන්නේ මේ මාසේ 15 වෙනිදා දක්වා ඔන්න ඔයාට කාල සීමාව දීර්ඝ කරලා තියෙනවා. 2026 මාර්තු 15 දක්වා ඔයාට කාල සීමාව දීර්ඝ කරලා තියෙනවා. ඉතින් ඒක තමයි මට ඔයාලට කියන්න ඕනකම තිබුණේ. ඉතින් ඔන්න ඔයාලට තාම ගත්තේ නැති කෙනෙක් ඉන්නවා නම් ඔන්න ඔයාලට 28න් ඉවර වෙන්න තිබුණු දේ මෙන්න මේ විදිහට තවත් දවස් ගාණක් ඔන්න ඔයාලට දවස් 15ක 16ක වගේ කාල සීමාවක් ඔන්න දීර්ඝ කරලා තියෙනවා. ඔයාට දැන් ගිහිල්ලා ඔයාට ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ගත්තේ නැති කෙනෙක් ඉන්නවා නම් ඉක්මනටම ගිහිල්ලා. ඉතින් මේ වගේ තොරතුරු ඉතා ඉක්මනින්ම දැනගන්න පුළුවන් වෙන්නේ මගේ channel එකෙන්. මගේ channel එකට තාමත් ඔයාලා එකතු නැති කෙනෙක් ඉන්නවා නම් දැන්ම එකතු වෙන්න. එහෙම වුණොත් තමයි මේ වගේ තොරතුරු ඉතා ඉක්මනින්ම දැනගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ගිහිල්ලා එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.